කලාතුරකින් තමයි මම යාව දකින්නේ. මේක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? කලාතුරකින්, දුර්ලභයි. මෙන්න මේ වචන වලට අපි ඉංග්‍රීසියේදී පාවිච්චි කරනවා rare කියන වචනය. rare ability දුර්ලභ හැකියාවක්. ability කියලා කියන්නේ හැකියාව. එතකොට ඒකට rare කියන කොටස එකතු වුනහම දුර්ලභ හැකියාවක්. එහෙම නැත්නම් කලාතුරකින් දකින්න පුළුවන් හැකියාවක්. rare color කලර් කියලා කියන්නේ පාටනේ. ඒකට රෙයා කියන කොටස එකතු වුනහම දුර්ලභ වර්ණයක්. එහෙම නැත්නම් කලාතුරකින් දකින්න පුළුවන් වර්ණයක්. රෙයා බ්ලඩ් ගෲප් කලාතුරකින් දකින්න පුළුවන් බ්ලඩ් ගෲප් එකක්. එහෙම නැත්නම් දුර්ලභ බ්ලඩ් ගෲප් එකක්. රෙයා ඇනිමල්ස් කලාතුරකින් දකින්න පුළුවන් සත්වයන් විශේෂයක්. එහෙම නැත්නම් දුර්ලභ සත්ව විශේෂයක්. අපි දැන් මේ වචනය සම්පූර්ණ වාක්‍ය වලට එකතු කරලා බලමු. මගේ පළවෙනි උදාහරණය. You have a rare ability among of these children. මේ දරුවෝ අතරින් ගත්තාම ඔයාට විශේෂිත වූ හැකියාවක් තියෙනවා. දුර්ලභ වූ හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් කලාතුරකින් දකින්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ වාක්‍යයම මම කොටස් වලට කඩලා කියලා දෙන්නම්. You have ඔයාට තියෙනවා a rare ability කලාතුරකින් දකින්න පුළුවන් හැකියාවක්. among කියලා කියන්නේ අතරින් කියන එක. of these children මේ දරුවෝ අතරින්. දැන් among කියන වචනය ගැන ඔයාලට අවබෝධයක් නැත්නම් මම වෙනම පාඩමක් කරලා තියෙනවා ඒ ගැන ඔයාලට පුළුවන් ඒ පාඩම බලන්නත්. ඊළඟට there are rare animals in Sri Lanka. ශ්‍රී ලංකාව ඇතුළත දුර්ලභ වෙච්ච සත්ත්ව විශේෂයන් ඉන්නවා. එහෙම නැත්නම් කලාතුරකින් දකින්න පුළුවන් සත්ත්වයන් ඉන්නවා. ඊළඟ වාක්‍ය painters such as Picasso are rare. පිකාසෝ වැනි චිත්‍ර ශිල්පීන් කලාතුරකින් තමයි දක්නට ලැබෙන්නේ. එහෙම නැත්නම් පිකාසෝ වගේ චිත්‍ර ශිල්පීන් දුර්ලභයි. දැන් ඔයාලට මේ වාක්‍ය අහද්දි පොඩි ප්‍රශ්නයක් මතුවෙයි. අපි මේ කතා කරන්නේ පිකාසෝ කියන චිත්‍ර ශිල්පියා ගැන නම් ඇයි පිකාසෝ are rare කියලා පාවිච්චි කරේ? පිකාසෝ is කියලා පාවිච්චි කරන්න එපයි කියලා. හැබැයි අපි මේ වාක්‍ය ඇතුළත කතා කරන්නේ චිත්‍ර ශිල්පීන් ගොඩක් ගැන. painters කියලා කිව්වම එතන චිත්‍ර ශිල්පීන් රාශියක් ඇඟ වෙනවා. අන්න ඒක නිසා තමයි අපි are rare කියලා මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. painters කියලා කිව්වොත් චිත්‍ර ශිල්පීන්. such as කියලා කියන්නේ වගේ. Picasso කියලා කිව්වහම Picasso වගේ. such as Picasso කිව්වහම Picasso වගේ. are rare කියලා කියන්නේ දුර්ලභයි. ඊළඟ වාක්‍ය. Some people keep rare animals as pets. සමහර මිනිස්සු දුර්ලභ සත්ත්වීන් තියාගන්නවා සුරතල් සතුන් විදිහට. Some people කියලා කියන්නේ සමහර මිනිස්සු. keep කියලා කියන්නේ තියාගන්නවා. rare animals කියලා කියන්නේ කලාතුරකින් දකින්න පුළුවන් දුර්ලභ සත්ත්වීන්. as pets කියලා කියන්නේ සුරතල් සතුන් විදිහට. ස්පෝකන් ඉංග්ලිෂ් පියවරෙන් පියවර ඉගෙන ගන්නේ කෙසේද යන්න පැහැදිලි කරලා නිර්මාණය කරන ලද අපගේ ස්පෝකන් ඉංග්ලිෂ් DVD පටය ඔබට පුළුවන් දැන් මිලදී ගන්න රුපියල් 2200ක් වගේ මුදලකට. ඉතින් මෙම DVD පටය ඔබගේ නිවසට ලැබුණු පසු ඔබට පුළුවන් මුදල් ගෙවා ලබා ගන්නත්. DVD පටය මිලදී ගැනීමට කැමති නම් ඔබට පුළුවන් පහත දැක්වෙන දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කර අදාළ විස්තර ලබා ගන්න.